පුවත් ලද සනින්ගෙනෙන අපගේ YouTube channel ඔබව සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබෙන තව තනසුම් පුවතක්. විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතාගේ නායකත්වයෙන් යුතුව පිහිටවීමට යන නව දේශපාල සන්තානිය සමග එක්වීමට පාර්ලිමේන්තු මන්ත්‍රී රැලස් අලහප්පෙරිම මහතාගේ කණ්ඩායම අවසන් එකඟතාවයකට පැමිණ නොතිබෙන බව වාර්තා වෙයි. කෙසේ වෙතත් එම කණ්ඩායම ආවත් නැතත් නව දේශපාලන සන්ධානය පිහිටවීමේ දැඩි ස්ථාවරයක සමගි ජනපද වේගය පක්ෂය සිටී. ඔවුන් සඳහන් කරන්නේ ඩලස් අලහප්පෙරිම මහතා සමග සිටින මන්ත්‍රීවරුන් 13 දෙනාගෙන් 9 දෙනෙකු තම පක්ෂය සමග සිටින බවයි. මේ වන විටත් එම නව සන්ධානයේ ව්‍යවස්ථාව සකස් කර ඇති අතර මේ වන විට සන්ධානයේ නායකයා විසින් එය අධ්‍යයනය කරමින් සිටින බවද සඳහන්ය. මෙවැනි සම්පුවත් ලද සැනින් දැන ගැනීම සඳහා අපගේ YouTube channel subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න.